මේකටත් හැමිනිද්ද. හායි හායි, කොහොමද මේ මං TikTok video එකක් දැක්කා මේ බෝතලකින් කරන පොඩි සීන් එකක් මේ කරලා බලමු මේක. ඉස්සරම කරන් තියෙන මේ යන්නේ රත් කරගන්න ඕන හරිද? එහෙම තියලා හයි කරලා මේ ඇනේ දාමු. අවුව වේ සැරයි දාන්න යන්නේ. රත් වෙන ගමන් තියෙන්නේ බලමු. හරි ඉතින් අපි ඇනේ ගමු මේ අඩුවේ. වැටුණා එක. ආ හරි හරි හම්බුණා. මේ තියෙන්නේ. මට අත් දෙකයි තියෙන්නේ. පේනවද දන්නේ නෑ. මං ෆිල් කරන්න යන්නේ මේ අර විදියට සෙට් නෑ මේ පේන්නේ නෑ. මං ඉතින් මේ ට්‍රයිපෝඩ් එක හමු නැව්වා නෑ අමු නැව්වා. මේ පේනවද මං දැන් මෙතන මේ මෙහෙම හිල් කරන්න ඕන. හරි. ඔහොම හිල් කරන්න ඕන. මේ හරි මං අර විදියට මේ ඔක්කොම ටික හිල් කරගත්තා. මේ දැන් තියෙන්නේ මෙන්න මෙතන හිල විදින්න. විදලා බලමු. මේකට මෙහෙම තියාගත්තා. අඬුව ගත්තා. තිබ්බන අන්න ගියා දැක්කද? එක හිල. දැන් නම් මේ බෝතල ඉවරයි. මේ වතුර පොඩක් පුරවන්න එන්න. හරි එහෙනම් මේ වතුර පුරවන් ආවා. මේ බලමු මේ කොහොමද එන්නේ කියලා මේක. ඔව් නේ. හිල වහගෙන ඉන්නේ. අනිත් පැත්ත හරවනවා. ඔන්න අනිත් පැත්ත හරවුවා. හරිද? වතුර යන්නේ නෑ. ඔන්න ඇරියා. ආ වතුර වැටෙනවා. අමාරුයි. මේ වැටෙනවා මේ. ඔන්න හිල වහනවා. ඔන්න හිල වහනවා. අන්න වැහුවා. ඇරියා. වහනවා ඇරියා. වහනවා ඇරියා. මරු ඈ. බඩු වැඩ. ස්තුතියි.